අද මම ඔයාලට බිරියානි එකක් හදන ආකාරය කියලා දෙනවා. බිරියානි හදන්න අවශ්‍ය කරන ද්‍රව්‍ය ටික මම ඔක්කොම ලේස්ති කරලා තියෙනවා. මම පෙන්නන්නම් ඔයාලට උම්මනා කරන දේවල්. මෙතන තියෙනවා චිකන්. හාල් මම අරගෙන තින්නේ අමූල් කිරිසම්බ කියන සහල් වර්ගය. බලමු අපි ස්පයිසස් ටික. කහ, ගරම් මසාලා, බිරියානි මසාලා, මිරිස් කුඩු, ලුණු, තෙහි, කුරුඳු, කරාබු නැටි, එනසහල්, දුරු, මේ තියෙන්නේ එලකිරි, මුදෝපු එලකිරි, මෙතන රම්ප කරපිංච, බේ ලීව්ස්. වඩ මේ බේ ලීව්ස් සුපර් මාකට් එකකින් ගන්න පුළුවන්. තෙල් ඔයා කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. බටර් ඔයිල් උනත් ගන්න පුළුවන්. එළවලු තෙල්, ඔලිව් තෙල් ඕනම තෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. සැරසෙල්ල කටයුතු වලට මම අරගෙන තියෙනවා කජු, මේ වියලි මිදි, ඉඟුරු, සුදු ලුණු මෙතන තියෙනවා. රෝස් වෝටර් අවශ්‍ය වෙනවා. මේ එළවලු වර්ග අරගෙන තියෙනවා මාළු මිරිස්, බීලුණු, තක්කාලි, බිත්තර 3ක් අරන් තියෙනවා. ඔයාලා ඒ ගෙදර ඉන්න සමාජිකයන්ගේ ප්‍රමාණය අනුව ඔයාලට බිත්තර ගන්න පුළුවන්. මගේ ගෙදර අද රාත්‍රී කෑමට සමාජිකයන් දෙදෙනා ඉන්නේ. මේ මිංචි කොළ බිරියානි එකක් හදනවා නම් අනිවාර්යයෙන්ම මිංචි කොළ අවශ්‍ය වෙනවා. මේ කොත්තමල්ලි කොළ සහ මිංචි කොළ අනිවාර්යෙන් බිරියානි වලට අවශ්‍ය වෙනවා. ඒකට හේතුවකුත් තියෙනවා. බිරියානි කියන්නේ මස්, බිත්තර, කිරි, තෙල් සියල්ල දාලා හදන ආහාරයක්. ඒ ආහාරයේ තියෙන කොලෙස්ටරෝල් ප්‍රමාණය තුලනය කිරීමට තමයි මිංචි කොළ සහ කොත්තමල්ලි කොළ අපි පාවිච්චි කරන්නේ. ඒ වගේම ඉඟුරු සුදු ලුණු පාවිච්චි කරන්නේ ඒ දෙයට. දැන් බලමු අපි ඊළඟට බිරියානි එකට අවශ්‍ය කරන දේවල් සූදානම් කරගන්න ආකාරය. අපි සුදු ලුණු සහ ඉඟුරු කපලා ග්‍රයින්ඩ් කරගන්නවා. අපි බීලුණු ටික කපා ගන්නමු මේ විදිහට. ඊළඟට අපි තක්කාලි කපා ගන්නවා. ඊළඟට අපි මාළු මිරිස් ටික කොටු කපා ගනිමු මේ ආකාරයට. ඊළඟට අපි කොත්තමල්ලි කොළ ටික කපා ගන්න. මේ මුල් ටික අස් ගන්නවා. කොත්තමල්ලි කොළ ටික දැන් මම මිංචි කොළ ටිකත් කපා ගන්නවා.
අපි බිරියානියකට චිකන් ටික සීසන් කරගන්න යන්නේ. කහ, ගරම් මසාලා, බිරියානි මසාලා, මිරිස් කුඩු, ලුණු, කුරුදු ස්වල්පයක් අපි දානවා. එන සහල් ටික වඩ පුළුවන් නම් මෙන්න මේ විදිහට පොඩ්ඩක් පරවලා දාන්න වඩා හොඳයි. ඊළඟට අපි ග්‍රයින්ඩ් කරගන්න ඉඟුරු සුදු ලුණු ටික, කරාබුණි ටික, මේ කිරි ටික මේ විදිහට ගෑරප් එකකින් පොඩ්ඩක් බීට් කරලා කිරි ටිකක් දා ගන්නවා. අමාරුට පෙන්නවා මිංචි කොළ වලින් ටිකක් දා ගන්නවා. කොත්තමල්ලි කොළ වලින් ටිකක් දා ගන්නවා. දාගෙන අපි මේක හොඳට කවලා කරනවා. අපි හැන්දකින් මේ විදිහට මේක කවලම් කරලා අපි පොඩ්ඩක් හොඳට තුන බහ ටික වදින්න කවලා කරමු. මේ බිරියානි එක හදනකොට මේ බිරියානි එක හදාගන්න පැයකට විතර කලින් ඔයාලට මේ චිකන් ටික සීසන් කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මේ විදිහට ඔබලා අපි තියනවා. අනුවශයෙන් ඔයාලට මේක පැය භාගයක්වත් සීසන් වෙන්න තියන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. බලමු අපි ඊළඟට. දැන් අපි මේක සෙට් වෙන්න තියලා විනාඩි 10කින් විතර දෙහි ඇඹුල් ටිකක් මිරිකනවා. මේ විදිහට. ඊළඟට අපි අරගනිපු බේ ලීව්ස් වලින් ලීව්ස් කීපයක් මේක ඇතුළට දාන්න. කරපුංච කොළ ටිකකුත් දානවා. දාලා ආයෙත් මේක ටිකක් කරලා වහලා තියෙනවා. අපි චිකන් ටික සීසන් වෙන්න තියලා අපේ හාල් ටිකට වතුර ටිකක් එකතු කරලා දෙන්න තියෙනවා. විනාඩි 20ක්වත් අපිට හාල් ටික පොඟව ගන්න අවශ්‍ය වෙනවා. හාල් ටික පෙන්නුවාට පස්සේ හාල් ටික අපි සෝදලා බිරියානි එක හදන්න සූදානම් වෙමු.
අපි අපේ හාල් ටික තඹ ගන්න වතුර එක මුල් කරගන්නවා. ඒ මුල් කරගන්න වතුරේකට මම එකතු කරනවා කුණු කෑලි කිහිපයක්. අපි ගනිපු දුරු ඇට ටික මේ අපි දුරු ඇට ටික දාගන්නවා. ලුණු ටිකක් දාගන්නවා. හාල් බතේ ලුණු රසය ටිකක් එන්න ඕන නිසා මේ විදිහට ටිකක් හැඳි දාලා බලමු වතුර ටික නතරනකොට. දැන් අපි වතුර එක නතරනවා. ඔයාලට පේනවා ඇති කොහොමද සෝදාගන්න සහල් ටික මේ විදිහට නතරන වතුරකට එකතු කරනවා. බිරියානි එක හරියට හදාගන්න නම් මට මේ බත් එක හරියට තඹ ගන්නවා. මොනවද මම තැම්බෙන්න කරුත් වෙන්නවා. ඒක සම්පූර්ණයෙන්ම තඹ ගන්න යාපි ආල් වැටේකින් 20% ප්‍රමාණයක් තමයි තඹ ගන්නේ. ඒකලා මොකක්ද තියන්න හොඳ නැහැ. පෙන්නන්න බත් එක තැම්පිච්ච ප්‍රමාණය මේ වගේ බත් ඇටේ තැලෙන ගානට තැම්පෙන්න ඕන. මේක සාමාන්‍යයෙන් බත් ඇටයක් තැම්පෙන ප්‍රමාණය 100ක් නම් ඒ 100න් 20ක් වගේ ප්‍රමාණයක් තමයි තැම්පෙන්න ඕන. තව චෙක් කරන්න ක්‍රමයක් තියෙනවා. බත් ඇටයක් අරගෙන ඔයාගේ දතට තියලා බලන්න. හාල් ඇටයක් කනකොට අපි හාල් ඇටේ කැඩෙනවා. මේ ප්‍රමාණයට තැම්පෙන බත් ඇටයක් තියාගත්තාම වතට ඒක තැනෙනවා. දැන් අපි මේ තඹගලපු හාල් ටික මේ විදිහට ගොට්ටකින් පෙරා ගන්න ඕන. මෙන්න මේ විදිහට මොතුරින් ගොට්ට ගන්න ඕන. මේකෙන් අරගෙන මම මේ ගොට්ටට දානවා. අපි පෙන්නන්න මේ වගේ ගොට්ටකට හාල් ටික එකතු කරගන්න. මේ විදිහට මුළු බත් එකම වතුර ටික පෙරලා එනවා ලිපලිනා ගන්න. නැත්තම් බත් එක තැම්බෙ වැඩි වෙනවා. මේ විදිහට පෙරන බත් එක අපි වෙනත් භාජනයකට දාගන්නවා. දැන් අපි බිරියානි එක හදාගන්න යන්නේ. අපි ඉස්සෙල්ලම අපි බිරියානි එක හදාගන්න භාජනයට තෙල් ටික දාගන්නවා. අලකට මේ වගේ බේලියස් කීපයක් එක දාගන්නවා. ඊළඟට රම්පකොළ කරපිංචකොළ දාගන්නවා. අපි කපා ගන්නපු මාළු මිරිස් ටික
විදිහට එකතු කරගන්නවා. මට ඔයාලට කියන්න අමතක වුණා ඉස්සෙල්ලා පුළුවන් නම් මේකට අමු මිරිස් කරල් 3ක් විතර එකතු කරගන්න පුළුවන් නම් හොඳයි. මම පුංචි අමු මිරිස් කරල් 3ක් කපන්න නැතුව කරල් පිටින්ම දැම්මා. දැන් මේ බීලෝණි ටික ඊළඟට අපි තක්කාලි ටික දාගන්නවා. ඊළඟට අපි මේකට චිකන් ටික දාගන්නවා. මේ විදිහට. දැන් අපි බාගෙට තම්බ ගනිමු අපේ සහල් ටික මෙන්න මේ විදිහට මේකට එකතු කරගන්න. මේකට රෝස් වෝටර් දානවා කියලා මේ රෝස් වෝටර් ටික මේ විදිහට හාල් ටික උඩින් දා ගන්නවා. ඊළඟට අපි ඉතිරි කරගත්ත කොත්තමල්ලි කොළ සහ මිංචි කොළ විදිහට දා ගන්නවා. ඊළඟට මම හදාගත්ත කලර් එකක්. මේ කලර් එක ඇත්තටම සැෆ්‍රන් වලින් තමයි හදාගන්න ඕන. ඇත්තටම මගේ ගෙදර සැෆ්‍රන් ගෙනාවා නෑ. මම 1 කිලෝ කලර් එක අරගෙන වතුර පොඩ්ඩක් මිශ්‍ර කරලා මේ විදිහට බතට එකතු කරගත්තා. ඊළඟට අපි මේ රයිස් කුකර් එකේ කට්ටිය වහලා මේ විදිහට රයිස් කුකර් එකේ තියලා බලමු බත ගහුණාම මම ඔයාලට පෙන්නන්නම් අපේ බිරියානි එක. අපි දැන් පෑන් එකක් ලිපේ තියලා මේ වගේ තෙල් ටිකක් දාලා කඩු ටික මිදි ටික නූල් ටික බැද ගන්න ආදා. බලමු අපි තෙල් ටික රත් වුණාට පස්සේ බැද ගන්න. මට ඔයාලට ඉස්සෙල්ලා කියන්න අපතුනා අපි කපා ගන්න බීලුණු වලින් ටිකක් ඉතිරි කරගන්න ඕන අපේ බිරියානි එක සරස ගන්න. ඉතිරි කරගන්න පුළුවන් වලින් ටිකක් දාලා අපි බැද ගන්න ඕන. බලමු අපි මුල කරත් වෙලා කියලා. කඩු ටික හුඟක් කර ගන්න එපා. මේ වගේ golden brown color එක එනකොට කඩු ටික පා ගන්න. මොකද බෑවට පස්සේ කඩු බැදෙනවා. ඊළඟට අපි මේකට මිටි ටික දාගන්නවා. දැන් අපි ලුණු ටික golden brown color එකට ඇවිල්ලා අපි ලුණු ටික බාගන්න. මොකද බාගත්තට පස්සේ මේ තෙල් වල රසණයට ලුණු ටික තව බැදෙනවා.
අපේ බුරියානි එක. අපිට වෙන ඇති බත් එක ලස්සනට පැහිලා තියෙනවා. දැන් අපි හදාගන්නකු බිරියානි එක මෙන්න මේ විදිහට කෝප් එකට දාලා තියෙනවා. අපි මේ බෙදගන්නකු බිත්තරය මේ බෙදගන්නකු කජු බෙදපු බීලුණු ටිකක් මේ විදිහට වටේට තියලා සරස ගන්නවා. අපි බෙදගනිමු මිදි. අපි මේ වගේ චිකන් කෑල්ලක් පැත්තකින් තියාගන්නවා. දැන් අපි හදාගනිමු බිරියානි එක. සර්ව් කරන ආකාරය මම ඔයගලන්ට කියලා දුන්නා. මේ විදිහට අපි හඳපු ඉරෙප්පුවක් තියලා අපි අමුත්තන්ට පිළිගන්නන්න තියෙන්නේ. මම හිතනවා ඔයා අද බිරියානි එකක් නිවැරදි ක්‍රමයකට හදන්න ඉගෙන ගත්තා කියලා. මේ විදිහට බිරියානි එකක් හදලා ඔයාගේ ගෙදරට එන අමුත්තන්ට, වගේ දරුවන්ට, වගේ පවුලේ අයට සංග්‍රහ කරාවි කියලා මම බලාපොරොත්තු වෙනවා. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ආයුබෝවන්.